ඔයගොල්ලෝ දන්නවද මේ කුඹුක පන්සලේ පුරාණ විහාරේ චිත්‍ර ටික හාමුදුරුවෝ කිව්වා පොඩ්ඩක් රිපෙයාර් කරලා දෙන්න කියලා. මේ පිළිමවල ඇඟිලි කැඩිලා මේ වෙලා අවුරුදු 150කට වැඩි පරණ මේ චිත්‍ර, මේ පිළිම මේවා කරලා තියෙන්නේ මැටියෙන්. මේ පිළිමවල සැකිල්ල බලන්න මේ හදලා තියෙන්නේ ඔක්කොම ලී වලින් මේ කරලා තියෙන මේ පිළිමවල. මම ඉතින් ඒ විදියටම අපේ දැන් තියෙන තාක්ෂණෙත් එක්ක වැඩ කටයුතු කරගෙන ගියා. ඉතින් මම මේ මුළු ඔක්කොම රිපෙයාර් කරලා දුන්නා. මං ලැබපු ලොකු පිනක් කියලා මට දැනෙනවා. මේ වගේ අවස්ථාවක් හම්බ වෙන්නේ නෑ. අවුරුදු 150කට වැඩිය පරණයි මේ හැම පිළිමයක්ම, මේ හැම චිත්‍රයක්ම ඒ විදිහටම වෙන්න මං රිපෙයාර් කරලා දුන්නා. ඉතින් කට්ටියට ජය වේවා, සුබ දවසක්.